සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සිම්පල් ඉන්කම් YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න අපේ යාළුවෝ හැමදෙනාටම අද අපි වීඩියෝ එකෙන් ගේන්න යන්නේ ඔයාලට ඔයාගල ෆෝන් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරි USDT මයින් කරගන්න පුළුවන් විදියක් ගැන. මේ විදිය ඇත්තටම ලේසි. ඔයාලට තියෙන්නේ දවසින් දවස මයින් වෙන ටික ක්ලේම් කරලා ඩොලර් 5ක් ආවට පස්සේ ඔයාගේ account එකට withdraw කරගන්න. මේකට ඔයාලට ඇත්තටම රුපියලක්වත් ඉන්වෙස්ට් කරන්න දෙයක් ඩිපොසිට් කරන්න දෙයක් නැහැ. ෆ්‍රීම මේ ටික කරගන්න පුළුවන්. මම සම්පූර්ණයෙන්ම මේ දේ කරන හැටි කියලා දෙන්නම්. ඒට කලින් මට ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඊළඟ වීඩියෝ එකේදී මම තීරණය කරා අහමු ලෙස තෝරගන්න එක් පුද්ගලෙක්ට රුපියල් 250ක් වටින රීලෝඩ් එකක් නොමිලේ දෙන්න. මේක ලබාගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ලයික් කරලා අනිවාර්යයෙන්ම වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන එක විතරයි. ඒ අමතරව අපේ channel එකත් subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේදී අහමු ලෙස තෝරගන්න එක් පුද්ගලෙක්ට මේ රීලෝඩ් එක නොමිලේ දාගන්න පුළුවන්. හරි. එහෙනම් අපි වැඩිලා ගන්න තුව වීඩියෝ එකට යමු. හරි. එහෙනම් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකෙන් හරි ඔයාලගේ කම්පියුටර් එකෙන් හරි අලුත් browser එකක් open කරලා ඒ browser එකේ මෙන්න මේ link එකට යන එක. මම මේ link එක දාන්නම් වීඩියෝ එකේ description එක යටින්. එතකොට ඔයාලටත් ඒක click කරලා මේ site එකට යන්න පුළුවන්. හරි. මේ site එකට ආවට පස්සේ ඔයාලට තියෙන මේ site එක register වෙන්න මුලින්ම. ඒකට ඔයාගේ mobile number එක, password එක සහ මේ verification code එක කියන තුන විතර enter කරන්න තියෙන්නේ. හරි. මුලින්ම mobile number එක enter කරන්න. හරි. මගේ mobile number එක enter කරා. දැන් මම මේකට password එකක් enter කරනවා. ඒ password එක අයිමත් enter කරන්න ඕන. හරි. ඊළඟට verification code එක. මේ verification code එක කියන්නේ මෙතන මේ පල්ලෙහා තියෙන code එක. ඒක ඇත්තටම type කරලා දෙන්නේ 73957. හරි. ඒ ටිකට enter කරලා මම register කියන button එක press කරනවා. ඊට පස්සේ මෙතන මම save දෙනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම අලුත් dashboard එකකට ආවා. මේ dashboard එකේ මගේ සම්පූර්ණ value එක ඩොලර් 0යි. ඒ වුණාට මට මේගොල්ලෝ මගේ referral code එක type කරපු හින්දා ඩොලර් 5ක් වටින USDT ප්‍රමාණයක් දීලා තියෙනවා. අපිට මේ ඩොලර් 5 withdraw කරන්න බෑ. නමුත් මේ 5 අරගෙන අපිට mine කරන්න පුළුවන්. හරි. මම මෙතනින් පෙන්නන්නම්. අපි mine කරලා එන්න profit එක මෙතන බිඳුව තියෙන තැන අපිට බලා ගන්න පුළුවන් ටිකට් එක එකතු වෙනවා. හරි. මුලින්ම කරන්න තියෙන්නේ අපි mine කරන එක. mine කරන්න මෙතන පල්ලෙහා තියෙන home page එකට හැපැත්තේ mining machine කියලා tab එකක් තියෙනවා. ඒ tab එක click කරලා ඒ page එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක mining machine තියෙනවා. පළවෙනි demand VIP1 කියන mining machine එක අපිට rent කරන්න USDT 5ක් යනවා. ඒකේ පැයකට 0.0125 USDT අපිට mine කරලා දෙනවා. එතකොට මේක හරියට calculate කරලා බලුවොත් පැයකට 0.0125 පැය 24ක් ගත්තොත් දවසකට 0.3 ඩොලර්ස් හම්බ වෙනවා. එතකොට මේකෙන් ඩොලර් 5ක් හොයන්න ඔයාලට දවස් 16ක් 17ක් වගේ ප්‍රමාණයක් යනවා. ඔව් දවස් 17ක් හොයාගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ තව මැෂින් එකක් මේ විදිහටම buy කරන්න. එතකොට ඔයාලා දවසකට 0.6 ඩොලර්ස් හොයන්න පුළුවන්. ඒ කියන්නේ දවස් 8කින් ඩොලර් 5 හොයන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට withdraw කරන්න නැතුව එක දිගට mining machine අරගෙන ඔයාලගේ mining එක හදාගන්න. ඒ වගේ දවසකට ඔයාලට USDT 5ක් 10ක් විදිහට mining වෙන්න හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් income එකක් විදිහට මේවා කරන්න. අපි මෙතනින් mining machine එකක් rent කරාට පස්සේ මේ mine උඩ my miner කියන තැනට ඒ machine එක පෙන්නනවා. අපි දැන් එක machine එකක් rent කරලා බලමු. හරි. මම machine එකක් rent කරා. දැන් මෙතන මම මේ my miner කියන තැන click කරොත් බලා ගන්න පුළුවන් මගේ machine එකක් on වෙලා තියෙනවා. එතන මේ machine එක turn on වෙලා කියලා පෙන්නනවා. දැන් තප්පර 12ක් on වෙලා කියලා පෙන්නනවා. collect කරන්න තාම mine වෙච්ච ප්‍රමාණයක් නැහැ. මෙතනින් කීයක් හරි collect වුණාට පස්සේ අපිට මෙතන collect button එක press කරලා අපේ machine එකට එකතු කරගන්න පුළුවන් mining කරපු USDT ටික. හරි. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ඩිපොසිට් එකක් දාන්න. ඒ කියන්නේ තව ඩොලර් 5ක් වගේ ඩිපොසිට් කරලා මුලින්ම ඒ ඩිපොසිට් එකෙන් ඔයාලට පුළුවන් තා මැෂින් එකක් buy කරන්න. එතෙන්දි මෙතන ඔයාලගේ wallet address එකකින් දාලා ඉවර වෙලා ඔයාලට ඩිපොසිට් කරගන්න පුළුවන්. නමුත් මේ සයිට් එක අපිට 100ක් සාර්ථක 100ක් විශ්වාසවන්ත සයිට් එකක් කියලා අපිට කියන්න බෑ.
ඒක හින්දා ඔයාලා මොනහරි මේකට ඩොලර්ස් ඉන්වෙස්ට් කරනවා නම් ඔයාලට පාඩු ලබාගන්න පුළුවන් තරමේ ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරන්න මම නම් ඇත්තටම මේ සයිට් එකට ඉන්වෙස්ට් කරන එක රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. ඔයාලට මෙතනින් ෆ්‍රී මයින් කරගන්න පුළුවන් තරමක් මයින් කරගෙන ඔයාලා විඩ්‍රෝවල් එක ගන්න. මොකද මේ වගේ සයිට්ස් මොන තරම් එනවා. ඒ වගේම මාස 2කින් සතියකින් මාස 3කින් අවුරුද්දකින් ඔයාලට තියෙන ඔයාලා ෆ්‍රී පුළුවන් තරම් මේකෙන් මයින් කරගන්න ටික විඩ්‍රෝ කරගෙන ඔයාලා ඉන් වෙන එක මේකට වැඩියන මේ ඉන්වෙස්ට් කරන්න යන්න එපා. හරි ඒ ටික කරගෙන ඔයාලගේ කොහොම හරි කළා ඩොලර්ස් 10ක් හරි හදාගෙන ඒකින් විඩ්‍රෝවල් එකක් දාගෙන අපි ට්‍රේඩින් ක්‍රිප්ටෝ ට්‍රේඩින් හරි ඒ වගේ දෙයකට පටන් ගන්න තමයි හොඳම වැඩේ. හරි මම මේකෙන් විඩ්‍රෝවල් එකක් දාන්න හැටි පෙන්නන්නම් ඉස්සරහට. දැනට මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්නේ මෙච්චරයි. ඊළඟට මේකෙන් මම මයින් කළේ වුණා විඩ්‍රෝවල් එකක් දාද්දි විඩ්‍රෝවල් එක කොහොමද දාගන්නේ කියලා මම පෙන්නන්නම්. ඒ වගේම මතක් කරන්න ඕන අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාන්න. මොකද ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට අර free reload එක ලබා ගන්න පුළුවන් එහෙම වුණොත් අනිවාර්යයෙන්ම අපේ subscribe button එකට හැපැත තියෙන bell icon එක press කරන්න. එතකොට ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් එනවා වීඩියෝ එකක් දැම්මා කියලා. එහෙනම් අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.